feel nauseous, believe me. Never had a lot of shit come easy. Had to work hard, struggle just to be me. Had to rise up just so they could see me. Did what I had to do just to feed me. And what was left over I put towards my dreaming. But the only thing in life that has meaning are the things you gotta work for, believe me. සියලුම දෙනාව සාදරයෙන් පිළිගන්නවා ටෙක්කස් ගීක් වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. ඒ වගේම තමයි පහළ description එකේ අපේ Telegram group එකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් Telegram group එකටත් ගිහිල්ලා join වෙන්න. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා මම මුලින් දැම්ම වගේ වීඩියෝ එකක් කොහොමද ඔයත් හදාගන්න කියලා. අපි එහෙනම් ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ විදිහට වීඩියෝ එකක් හදන්නේ කොහොමද කියලා. ඉතින් මේකට ඉස්සෙල්ලාම ඔයාලා කරන්න ඕනේ මේ විදිහට ඔයාගේ Play Store app එක open කරගන්න. එහෙම open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ search bar එකක්. මේ search bar එක උඩ එකපාරක් මෙහෙම touch කරගන්න. එහෙම touch කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට TikTok කියලා මේකේ search කරගෙන ඔයාලා මේ TikTok app එක ඔයාගේ phone එකට install කරගන්න. එහෙම install කරගත්තට පස්සේ දැන් ඔයාලා මෙන්න මේ විදිහට TikTok app එක open කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා මේ TikTok app එක open කරගත්තට පස්සේ ඔයාගේ ෆෝන් නම්බර් එකක් හරි එහෙමත් නැත්නම් ඔයාගේ Gmail එකක් හරි දීලා TikTok app එකට sign in වෙන්න. එහෙම sign in වෙන එක ලොකු දෙයක් නෙවෙයි. ඒකින්ද මම ඒක ඔයාලට කියලා දෙන්නේ නැහැ. මොකද ඔයාලට ඒක app එක open කරපු ගමන්ම දීලා හදා ගන්න පුළුවන් හින්දා. ඉතින් දැන් අපි බලමු කොහොමද මෙන්න මේ වගේ වීඩියෝ එකක් හදාගන්නේ කියලා. මම මෙන්න මේ පෙන්වන විදිහේ වීඩියෝ එකක්. ඔයාලා මේකට කරන්න ඕනි මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඇති මෙන්න මේ වගේ plus mark එකක්. මේ plus mark එක touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ ඔයාලට තව දෙයක් කියන්න ඕනේ. ඒ තමයි මම මේ වීඩියෝ එක ඔයාලට අවසානට කියලා දෙනවා මේ watermark එකක්වත් නැතුව කොහොමද මේක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්නේ කියලා. ඒ හින්දා චුට්ටක්වත් skip නොකර මේ වීඩියෝ එක බලන්න කියලා මම ඔයාලට කියනවා. මේ විදිහට මෙතෙන්ට ආවට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතන තියෙනවා මේ වගේ templates කියලා එකක්. අන්න ඒක touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට මේ පැත්තට යන්න. මෙන්න මෙහෙම. මේ පැත්තට යද්දි ඔයාලට මම මේ පෙන්නා වගේ template එකක් හම්බ වෙයි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ටෙම්ප්ලේට් එකක් මේ පැත්තට යද්දි එයි. ඒ කියන්නේ 23 වෙනි ටෙම්ප්ලේට් එක. එතන තියෙනවා select photos කියලා එකක්. අන්න ඒක ටච් කරගන්න. මෙන්න මේක. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදියට ඔයාට මේ විදියට හදන්න ඕනේ ෆොටෝ එක සිලෙක්ට් කරගන්න එක. මම මේ විදියට මෙතනින් එක ෆොටෝ එකක් සිලෙක්ට් කරලා පෙන්නන්නම් මෙන්න මේක. ඒක සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතන තියෙනවා මේ වගේ OK කියලා එකක්. ඔයා මෙන්න මේ OK කියන එක දෙන්න. ඒක දුන්නට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට මේක හැදිලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට කැමති සින්දුවක් දාගන්න ඕනි නම් මෙතන තියෙනවාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ sounds කියලා එකක්. මේ sounds කියන එක දෙන්න. ඒක දුන්නට පස්සේ මෙතන තියෙනවා ඔයාලට මෙන්න මේ විදිහට songs බලා ගන්න පුළුවන්. ගොඩක් තියෙනවා මෙන්න මෙතන. ඔයාලට කැමති song එකක් music එකක් මේකට දාගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට වෙන music එකක් එහෙමත් නැත්නම් song එකක් දාගන්න ඕන නම් ඔයාලා කරන්න ඕනි capcut InShot වගේ app එකක් පාවිච්චි කරලා මේකට වෙන සින්දුවක් දාගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට කැමති සින්දුවක් මෙතනින් සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතනින් එකපාරක් බැක් වෙන්න. ඒ විදිහට බැක් වුණාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ next කියලා එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදිහට මෙතන මෙන්න මේ post කියන එක දෙන්න. මෙන්න මේක. ඒක දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේක මෙතනින් upload වෙනවා. මෙන්න මේ වගේ. එහෙම upload වුණාට පස්සේ මම කියලා දෙන්නම් කොහොමද ඔයාගේ phone එකට දැන් මේක save කරගන්නේ කියලා. කිසිම watermark එකක්වත් නැතුව. ඒ කියන්නේ TikTok watermark එක නැතුව කොහොමද download කරගන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මගේ profile කියලා එකක්. මෙන්න මේ profile කියන එක දෙන්න. ඒක දුන්නාට පස්සේ ඔයාලා මේ විදිහට හදාගත්ත වීඩියෝ එක select කරගන්න. ඒ වීඩියෝ එක select කරගත්තට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ වගේ dot තුනක්. මේ dot තුන touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ මෙතනින් එයි මේ වගේ copy link කියලා එකක්. ඔයාලා මෙන්න මේ copy link කියන එක දෙන්න. ඒ copy link කියන එක දුන්නාට පස්සේ ඔයාලා මේ TikTok app එකෙන් අයින් වෙන්න. ඒ විදිහට ඔයාලා TikTok app එකෙන් අයින් වුණාට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ විදිහට Chrome app එක ඔයාගේ phone එකේම තියෙන මොකක් හරි web browser එකක් open කරගන්න ඕනි. මම මෙන්න මේ Chrome browser එක open කරගන්නවා. මෙන්න මෙහෙම. එහෙම open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් එනවා මේ වගේ search bar එකක්. ඔයාලා මෙන්න මේ search bar එක touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ මේ එහා පැත්තෙන් වැටෙනවා වගේ ඔයාලා මෙතන type කරගන්න මෙන්න මෙහෙම musical down කියලා. මෙහෙම ඔයාලා මෙතන type කරගෙන මේක search කරගන්න. ඒක සර්ච් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ සයිට් එකකට යයි.
මෙන්න මේ වගේ මියුසිකල් ඩවුන් කියලා. ඔයාලා කරන්න ඕනි මෙතන තියෙන මෙන්න මේ enter TikTok වීඩියෝ කියලා මෙන්න මෙතන තියෙන මේ වගේ එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලා කරන්න ඕනි ඔයාලා කොපි කරගත්ත ලින්ක් එක මෙන්න මේ විදිහට මෙතන ටච් කරගෙනම ඉඳලා මෙතනින් එනවා මෙයාගේ paste කියලා එකක්. මෙන්න මෙතන උඩ. අන්න ඒක දෙන්න. ඒක දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒ ලින්ක් එක මෙතනට වැටෙනවා. එතන යට තියෙනවා download කියලා එකක්. ඔයාලා මෙන්න මේ download කියන එක දෙන්න. ඒ download කියන එක දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙතනට ඇවිත් තියෙනවා මේ වීඩියෝ එක. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙහෙම යටට යද්දි මෙතන ඇති download mp4 now කියලා. අන්න ඒක උඩ එකපාරක් මෙහෙම ටච් කරගන්න. ඒක ටච් කරපු ගමන් මේක ඔයාගේ ෆෝන් එකට මෙන්න මේ විදිහට සේව් වෙනවා. එහෙම සේව් වුණාට පස්සේ මම ඔයාලට ගැලරි එකට ගිහිල්ලා පෙන්නන්නම්. කිසිම වෝටර්මාක් එකක් නැතුව මේක ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ විදිහට හදාගත්ත වීඩියෝ එක මෙන්න මේ විදිහට සේව් වෙලා තියෙනවා. මම දැන් ඔයාලට කියලා දෙන්නම් මේ අපි හදාගත්ත වීඩියෝ එකට වෙනම මියුසික් එකක් වෙනම සෝන් එකක් කොහොමද ඇඩ් කරගන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙයාගේ Play Store app එක. මම ඒක ටච් කරගන්නවා. ඒක ටච් කරගෙන ඔයාලා මෙතන මේ search bar එක මෙන්න මෙහෙම දෙන්න. ඒ search bar එක ඔයාලා ටච් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට මෙතන capcut කියලා මෙන්න මෙහෙම type කරගෙන මේක search කරගන්න. එහෙම search කරගත්තට පස්සේ මේ app එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් එනවා. ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදිහට මේ app එක ඔයාගේ phone එකට install කරගෙන open කරගන්න එක. මෙන්න මේ ටික මම ඔයාලට කියලා දෙන්නේ මේ ගැන දන්නේ නැති කෙනෙකුට විතරයි. මම මෙන්න මේ විදිහට මේ open කියන එක දෙනවා. ඒක දුන්නාට පස්සේ මෙතන තියෙනවා මෙයාගේ new project කියලා එකක්. ඔයාලා මෙන්න මේ new project කියන එකටත් එකපාරක් touch කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලා හදාගත්ත වීඩියෝ එක මෙන්න මේ විදිහට මෙතනින් සිලෙක්ට් කරගන්න මෙන්න මෙහෙම. එහෙම සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතන තියෙනවා මෙයාගේ add කියලා එකක්. ඔයාලා මෙන්න මේ add කියන එක දෙන්න. එහෙම දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක මෙතනට add වෙලා තියෙනවා. ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතන අවසානයේටම ගිහිල්ලා මේ ending කියන එකට එකපාරක් ටච් කරගන්න. මෙන්න මේක. ඒක ටච් කරගත්තට පස්සේ මෙතනින් එනවා මේ වගේ delete කියලා එකකුත්. ඔයාලා මෙන්න මේ delete කියන එකක් දෙන්න. මෙන්න මේක. ඒ delete කියන එක දුන්නාට පස්සේ ඔයාලට කැමති නම් මේකට බෝඩ් එකක් දාගන්න පුළුවන්. මගේ මේ ෆොටෝ එකේම බෝඩ් එකක් තිබිච්ච හින්දා මෙතනට බෝඩ් එකක් දාගන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ හින්දා මම ඔයාලට කියලා දෙන්නම් බෝඩ් එකක් දාගන්න ඕන කොහොමද දාගන්නේ කියලා. ඔයාලා කරන්න ඕනි මෙතන ඇති මෙන්න මේ වගේ canvas කියලා එකක්. අන්න ඒක මෙහෙම ටච් කරගන්න. ඒක ටච් කරලා මෙතන තියෙනවා color කියලා එකක්. ඔයාලා මෙන්න මේ color කියන එක දෙන්න. ඒ color කියන එක දුන්නාට පස්සේ ඔයාලා මෙතනින් මේ විදිහට සුදු පාට තෝරගෙන මෙන්න මේ විදිහට මේ ෆොටෝ එක පොඩ්ඩක් මෙන්න මෙහෙම පොඩි කරගන්න. මෙන්න මේ විදිහට. එහෙම පොඩි කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් බෝඩ් එකක් විදිහට ඒක ඇඩ් වෙනවා. එහෙම ඇඩ් වුණාට පස්සේ ඔයාලා මෙතන මේ හරි ලකුණ දෙන්න. ඒ හරි ලකුණ දුන්නාට පස්සේ මේ වීඩියෝ එකේ මුලටම මෙන්න මෙහෙම ඇවිත් ඔයාලා මෙතනින් එකපාරක් මෙන්න මෙහෙම බෑක් වෙලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඇති ඔඩියෝ කියලා එකක්. මේ ඔඩියෝ කියන එක දෙන්න. මෙන්න මේක. ඒ ඔඩියෝ කියන එක දුන්නාට පස්සේ මෙතනින් එනවා මේ වගේ sounds කියලා එකක්. ඔයාලා මේ sounds කියන එකක් දෙන්න. ඒ sounds කියන එක දුන්නාට පස්සේ මෙතනින් එනවා මෙන්න මේ වගේ file manager එකක icon එකක්. ඒක ටච් කරගන්න. ඒක ටච් කරලා from device කියන මෙන්න මේක දෙන්න. එහෙම දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන හැම මියුසික් එකක්ම සින්දුවක්ම මෙන්න මෙතනින් එනවා. ඔයාලට කැමති එකක් මෙතනින් සිලෙක්ට් කරගන්න. මම මෙන්න මේක දැනට සිලෙක්ට් කරගන්නවා. මෙන්න මෙතන මේ ප්ලස් මාක් එක ටච් කරලා. ඒක ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලා කරන්න ඕනේ මෙතන මේ උඩ ඔයාලා ඇඩ් කරගත්ත වීඩියෝ එක උඩ එකපාරක් මෙන්න මෙහෙම ටච් කරගෙන මෙතන තියෙනවා වොලියුම් කියලා එකක්. අන්න ඒක දෙන්න. ඒක දීලා ඔයාලා මෙන්න මේක බිඳුවටම දාගන්න. එහෙම බිඳුවටම දාගත්තට පස්සේ මෙතන තියෙන මෙන්න මේ හරි ලකුණ දෙන්න. මේ විදිහට ඔයාලා ඇඩ් කරගත්ත වීඩියෝ එකේ සවුන්ඩ් එක අඩු කරගත්තට පස්සේ ඔයාලා කරන්න ඕනි ඔයාට දැන් මේ තප්පර 12ක වීඩියෝ එකට ඔයා මේ ඇඩ් කරගත්ත සින්දුව තියෙනව නේද? අන්න ඒ සින්දුවේ කොතන ඉඳලා කොතනට ප්ලේ වෙනවද කියලා හදාගන්න එක. ඔයාලා කරන්න ඕනි ඔයාට මේ ඇඩ් කරගත්ත සින්දුවේ පටන් ගන්න තැනට මෙන්න මෙහෙම මේ සුදු පාටිර ගන්න. මෙන්න මේ හරියට වගේ. ඔයාට කැමති තැනකට ඔයාට පටන් ගන්න ඕනි තැනට තමයි මේ සුදු පාටිර ගන්න ඕනි. එහෙම අරගෙන මේ සින්දුව උඩ එකපාරක්. ඒ කියන්නේ මෙන්න මේක උඩ එකපාරක් ටච් කරගෙන ඒ සින්දුව ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඇති ස්ප්ලිට් කියලා එකක්. අන්න ඒක ටච් කරගන්න. මෙන්න මෙහෙම. එහෙම ටච් කරගෙන ඒක මෙන්න මෙහෙම ටච් කරගන්න. ඒක ටච් කරලා මේ delete කියන එක දෙන්න. මෙන්න මේක. ඒක දුන්නට පස්සේ මෙන්න මේක උඩ එකපාරක් මෙහෙම ටච් කරගෙනම ඉඳලා මේක මෙන්න මෙහෙම ඉස්සරහට දාගන්න. මෙන්න මෙහෙම. ඒ විදිහට ඔයාලා ඒක ඉස්සරහටම දාගත්තට පස්සේ දැන් ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක අවසන් වෙන තැනට ගිහිල්ලා මෙන්න මෙහෙම මේ සින්දුව සිලෙක්ට් වෙලා තියෙද්දිම මේ ස්ප්ලිට් කියන එක දෙන්න. ඒක දීලා ඔයාලා කරන්න ඕනේ මෙතනින් මේ delete කියන එක දෙන්න. මෙන්න මේක. ඒක දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලට වෙන මියුසික් එකක් මේකට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට ඇඩ් කරගත්තට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතන තියෙනවා මෙන්න මේ වගේ icon එකක්. අන්න ඒක ටච් කරගන්න.
ඒක ටච් කරගත්තට පස්සේ මේ විදිහට ඔයාගේ ෆෝන් එකට මේක සේව් වෙනවා.